2025 වර්ෂය කියන්නේ මත්ද්‍රව්‍ය ව්‍යසනයෙන් නිදහස් වෙන්න අපි හැමෝම එකතු වෙලා ගත්ත ක්‍රියාමාර්ග ගොඩාක් සාර්ථක වුණ වර්ෂයක්. සැපයුම අඩු කරන්න ක්‍රියාමාර්ග ගන්නවා වගේම මත්ද්‍රව්‍ය සඳහා ඇති ඉල්ලුම අඩු කරන්න නිවාරණ ප්‍රතිකාර සහ පුනරුත්ථාපන සම්බන්ධයෙන් ගත්ත ධනාත්මක ක්‍රියාමාර්ග ගැන ඇත්තටම අපි හැමෝටම තියෙන සතුටක් සහ ආඩම්බරයක්. 2026 වර්ෂය කියන්නේ අවදානම් කණ්ඩායම් හඳුනාගෙන දැඩි අවධානයක් ලබා දීම දැනටමත් භාවිතයට යොමු වී ඇති පුද්ගලයින් සඳහා ආරම්භ කළ පහසුවෙන් ඉදිරිපත් විය හැකි ප්‍රතිකාර සහ පුනරුත්ථාපන ක්‍රියාවලිය වගේ ක්‍රියාමාර්ග සමග අපි සැවොම එක්විය යුතු වසරක්. මේ ජාතික කර්තව්‍ය වෙනුවෙන් අපි සැවොම එක්සත්ව එක්සිත්ව පෙළ ගැසෙමු. ලක්වාසී සියලු දෙනාට ලබන්නා වූ නව වසර ස්වභාවික ව්‍යසනයෙන් වැටුණු රට ගොඩ ගන්න, තැවුණු සිත් සනසන්න, මතින් පිරි සිත් නිවාරණයට අවශ්‍ය ශක්තිය ධෛර්යයෙන් පිරි සුබ නව වසරක් වේවායි සුභාශිංසන එක් කරන්නෙමි.